මේක මොකක් හරි කොලොප්පමක් කරනවා. මේ කොලොප්පම කරන වෙලාවකින් විතර ඔබට හිතෙනවා අර පිරිවෙන මැට ගහන්න. දැන් ඔබට හොඳ ආකාරව වැටහිලා ඉන්න ඕනේ පිංගුතුනි ඔය වෙලාවට. මෙන්න ලොකු සසර ගනුදෙනුවක් මේ හැදෙන්න යන්නේ දැන්. මොකද අච්චර ගෑල්ලාමයි හිටියා ඒ ගෑල්ලාමයින්ට කොල්ල විහිළු කළා. නමුත් මට ගානක්වත් දැනුන්නේ නැහැ. නමුත් මේ ගෑල්ලාමයට මේ කොල්ල විහිළු කරනකොට මට දැන් ඉවස ගන්න බැරි එකක් තියෙනවා. ඔන්න ඔය වෙලාවේදී පිංගුතුනි ඔබට ධර්මයේ මතුවලා ඉන්න ඕනේ. මෙන්න සසර ගනුදෙනුවක් පිය වෙන්නයි යන්නේ කියලා පිංගුතුනි. හරි පරිස්සමෙන් ඒ වෙලාවට කටයුතු කරන්න ඕනේ. සමහර ලාට පිංගුතුනි ඔබ හිරේට දාන්න ආපු කෙනාද දන්නේ නැහැ ඔය. මොකද ඕක මේ වෙනකන් තමන්ගේ ප්‍රශ්නයක් නෙමෙයි පිංගුතුනි. ඔතනට මැදිහත් වුණාට පස්සේ තමුසෙට මොකද මම කරන දේවල් කියලා කිව්වනම් එහෙම. අන්න දැන් මෙච්චර වෙලා අනුන්ගේ ප්‍රශ්නේ දැන් කාගේ ප්‍රශ්නේ වුණාද? දැන් තමන්ගේ ප්‍රශ්නේ වුණා. දැන් තමන්ගේ ප්‍රශ්නේ වෙච්ච ගමන් පිංගුතුනි එතනින් එහාට ඕක මිනිමරුමකින් තමයි කෙලවර වෙන්නේ. අහගෙන අය රෙද්දසේ දාගෙන පිංගුතුනි මුළු ජීවිත කාලෙම විඳවන වැඩපිළිවෙලකට තමයි ඊට පස්සේපත් වෙන්නේ. මතක තියාගන්න සසර ගනුදෙනු කොයි වෙලාවෙ කොයි මොහොතේ බැඳිලා එයිද දන්නේ නැහැ. හරියට ඔබ කසාද බැඳා වගේ. ඔබ ඉපදුනේ ඔය කෙනාව කසාද බඳින්නද? දෙගොල්ලෝ දෙපැත්තට හිතලා බලන්න. ඔබ මේ ලෝකෙට ඉපදෙනකොට හිතාගත්තද මේ කෙනාව කසාද බඳිනවා කියලා? ඔබ ඉස්කෝලේ යනකොට හිතාගත්තද? සමහර කෙනෙක් හිතා ගන්න නැති. ඉස්කෝලේ යන කාලේ මොනවා හරි සම්බන්ධකම් තියාගත්ත කෙනෙක් නා. නමුත් බොහෝ පිරිසක් එහෙම හිතාගත්තෙත් නැහැ. සමහර යුනිවර්සිටි යනකොට හිතාගත්තෙත් නැහැ. නමුත් සසර ගනුදෙනුවට බැඳිලා රැඳිලා ආවා. දැන් ඉතින් සමගියෙන් කරගෙන යන්න තියෙන්නේ කොහොම හරි. කැපකිරීම කරගෙන යන්න තියෙන්නේ. කරන්න දෙයක් නැහැ. මේක තමයි හොඳ මේක. දැන් ඔබගේ බිරිඳ හෝ ඔබගේ ස්වාමි පුරුෂයා තමයි පින්විතනේ ඔබට මේ අද්වැවයට ලැබිච්ච හොඳම කෙනා. ඔය කෙනා තමයි ගැළපෙනම කෙනා. ඔయిత එහාගෙන් ගැළපෙන්නේ නැහැ. ඕක අතහැරලා ඔබ තව එකක් ගැන හිතන්න ගියොත් එහෙම පින්විතනේ ඔබ මේ නැති කරදරයකට අතවන්නන්න හදන්නේ ඔය. ඒක නිසා නැති කරදරයකට අතවන්නන්න නැතුව ඕක හොඳයි. ඔහොම තියාගෙන ඉන්න. ඔබට හතුරෙක් ඉන්නවනම් හොඳයි. ඔහොම තියාගෙන ඉන්න. ඒ හතුරත් එක්ක මිතුරු වෙන්න හදනවා මිසක් වෙන දෙයක් කරන්න යන්න එපා. සසර ගනුදෙනු හැමතැනම තියෙන්නේ කොයි මොහොතේ මොකක් උදා වෙලා එයිද දන්නේ නැහැ. ඒ වගේම ඔබ හොඳටම දන්නවා බෙල්ට් එකේ කතන්දරේ. ඔය සසුරු ගනුදෙනුත් එක්ක තව එකක් කැරකෙනවා ඔබ වටේට. මොකද්ද ඒ? එයාපෝට් බෙල්ට් එක. ඔය එයාපෝට් බෙල්ට් එක කැරකි තියෙන පිටුදෙනේ කොයි වෙලාවෙ මොකක් ඔබ ගාවට ඉද කියලා දන්නේ නැහැ. මතක තියාගන්න මොන බැගේජ් එක ආවත් ගන්න ඕනේ. මොන බැගේජ් එක ආවත් ගන්න ඕනේ. ඒකයි ඔබට කියන්නේ සිංහදෙනි මේක මහා භයානක දෙයක්. නිවන දකින්න දෙන්නෙම නැති තරම් තියෙන්නේ. ඉතින් මට ඔබ ගැන හරි ආඩම්බරයි සිංහදෙනි එක අතකින්. ඒකට හේතුව තමයි මෙච්චර ගිනි ගොඩවල් ටිකක් මැද්දේ ඔබ උත්සාහ කරනවා මම කරන්නද? නිවන පූර්ණේ කරගන්න. නෝනෙක් එක පැත්තකින් නැත්තම් මහත්තයෙක්, දරුවෝ ටිකක් අනිත් පැත්තෙන් ඉන්නවා. නැන්දල මාමල ටික අනිත් පැත්තෙන් ඉන්නවා. සහෝදර ටික අනිත් පැත්තෙන් ඉන්නවා. නීතියෙන් ඥාති බවට පත් වෙච්ච තව පිරිසක් ඉන්නවා. ඒගොල්ලෝ අනිත් පැත්තෙන් බලන් ඉන්නවා. යාළුවෝ කියලා පිරිසක් තව ඉන්නවා. ඒගොල්ලෝ තව පැත්තකින් බලන් ඉන්නවා. සමාජයේ සාධාරණ ඉෂ්ට වෙන්න ඕනේ කියලා ඔබගෙන් යමක් වෙන්න තියෙන අය බලන් ඉන්නවා අනිත් පැත්තෙන්. ඔබ රැකියාවක් කරන කෙනෙක් නම් ඒ රැකියාවෙන් තවත් පැවැත්මක් හදාගෙන ඉන්න පිරිසක් ඉන්නවා නම් ඒ අය බලන් ඉන්නවා තව ටිකක්. සසර ගනුදෙනු වලට බැඳිලා රැඳිලා ආපු මල පෙරේතයෝ ටික ඉන්නවා වටේ බලාගෙන. යක්ෂ රාක්ෂාදී පිරිස් ඉන්නවා අනිත් පැත්තෙන් බලාගෙන. ග්‍රහ දේවතා පිරිස් ඉන්නවා එදා ඔබ කරපු දෙයට ඔබට දෙන්නම් කියලා බලාගෙන. අවස්ථාවක් එනකම් ඔය ටිකයි කිව්වේ. කොන්දක් ඇතුව නේද ඉපදුනේ? කොන්ද වැටයක් තියෙනව නේද? එහෙනම් මතක තියාගන්න. අනන්ත සංසාරේ කාගේ හරි කොන්ද කැඩුවා නම්. ඒක නිසා තමයි කොන්ද වැටේ හම්බුනේ. දැන් ඔබට කොන්ද වැටයක් තියෙන එක ගැන ඔබ සතුටු වෙන්න ඕනද පරිස්සම් වෙන්න ඕනද? පරිස්සම් වෙන්න ඕනේ. හැබැයි අපිට හිතෙන්නේ මොකද්ද? මගේ කොන්ද වැටේ හොඳට තියෙනවා. මට හොඳ කොන්ද තියෙනවා. මගේ හිස් කබල හොඳට තියෙනවා. බලන්න එක ක්‍රැක් එකක්වත් නැහැ මේ හිස් කබල. එක පිපුරුම් පැල්ලමක්වත් නැහැ ඒක මේ කියලා. එහෙනම් ඔබට කරන් තියෙන මොකද්ද? එකක්වත් නැත්තම්. ඉවසන්න. බෙල්ට් එකේ එනවා. ඇයි? සසර කී දෙනෙක් ඔලු පළලැද්ද? ඒකදෙන ඔබට හිස් කබලක් තියෙනවා කියවම ඔබට හීරි වැටලා යන්න ඕනේ ඇඟ. ඒකයි ඔබට දරුවෙක් ඉපදුනාද කියලා ආවොත් එහෙම දුවගෙන ගිහලා බලන්න ඕනේ උට ඇඟක් තියෙනවද කියලා.
උඩ ඇඟක් තියනවද? අනේ පුතේ ඉවරයි පුතේ කියලා අඬන්න තියෙන්නේ බදාගෙන. ඕක තමයි ඇත්ත කතාව. ඇයි ඒ? ඔළුව අත ගන්න අනේ පුතේ උඹ ඉවරයි පුතේ ඇයි උඹට ඔළුවක් තියෙනවා. එහෙනම් දැන් මොකද වෙන්නේ? දැන් අනන්ත සසරේ ඔළු පළපුව ඔක්කොම දැන් පිංගුතුනි ඇදි එන්න ඕනේ. ඔළුවක් තියෙනවා නම් ඔළු පළපුව ඇදෙන්න එපා. ඇයි? ඔළුවක් තියෙනවා කියන්නේ පිංගුතුනි සමානන්තරය දැන් හැදිලා තියෙන්නේ. ওই සමානන්තරයට තව පොඩි සමානන්තරයක් එකතු වෙන්න විතරයි තියෙන්නේ. මූලික සමානන්තරය තියෙනවා. ඔළුව තියෙනවනේ. ඒ අපේ ධම්මජීව හාමුදුරුවෝ මත කරපු හොඳ දහම් කාරණාවක් මම ඔබට කිව්වේ. ඔබ හොඳට කල්පනා කරලා බලන්න මේ කාරණාව ගැන. ඒකයි මම කියන්නේ පිටුදෙනි මේක ලේසි පහසු වැඩක් නෙමෙයි. දැන් මේ ඔබ පැණි ටික කන්නේ. මේ සැපයි සාරයි කිය පිටුදෙනි මේක මේ උලන්න පටන් ගන්නෙ. මරණ කීයක් අතර තියාගෙනද? අර පැරණි කතාවක් තියෙන්නේ. වනේ ගිජින්දාය දුටුවොත් වනසාය. ලිඳේ පණිදාය වැටුනොත් ඌ කෑය. අතකින් කරවලෙකි අතකින් දඬු බෑය. මරණ තුනක් ඇති මිනිහෙක් පැණි කෑය. දැන් මරණ තුනක් නෙමෙයි මරණ කෝටියක් තියෙන එකකුත් දැන් මොකද කරන්නේ මේ? පැණි කනවා. දැන් ඔබ හිතලා බලන්න මොනතරම් මොට්ට මෝල් වැඩ පිළිවෙලක්ද මේ වෙන්නේ මේ ලෝක සත්‍යය අතරේ කියලා. දැන් ඔබට විතරද පිංගුතුනි ඔය ඔක්කොම තියෙන්නේ? ඔය ඔබගේ යාළුවා අද පාටියකට ගිහිලා මේ දැන් මේ වෙලාවේ හොඳට කාලා බීලා ඩාන්ස් කරන වෙලාව. දැන් ඔය යාළුවට ඔය ටික නැද්ද? තියෙනවා. කරුමෙට පිංගුතුනි ඒ ටික තියනවද කියලාවත් දැනගන්න පිනක් නැහැ. ඒකයි ඇත්ත කතාව. ඔබ පිනක් කළා තියෙනවා පිංගුතුනි ඒ කරපු පුණ්‍ය ඵලයේ ඔබට දැන් මුක්ති විඳින නිසා ඔබට අවස්ථාවක් තියෙනවා පිංගුතුනි මෙන්න මෙහෙම දේවල් ලෝකේ තියෙනවා කියලාවත් දැනෙන්න. නමුත් ලෝක සත්‍යයට එහෙමවත් chance එකක් නැහැ. ඒක නිසා ඒකුන් දැන් මේ වෙලාවේ සතුටු වෙනවා. හැබැයි ඒකුන් දන්නේ නැහැ පින්වතුනි මේ සතුටු වෙන වෙලාවේ මොනකින් කොතනින් කෙලවර වේද කියලා. ඒකයි මම ඔබට කියන්නේ පරිස්සම් වෙන්න. ඔය හැම එකේම. කැලේ වල්ලලියා. ඌ දැක්කොත් එimhe වෙල ගහනවා. වල්ලලියට බය දුවගෙන ආව වෙන්නේ නැති. දුවගෙන එනකොට වැහන්න ලිඳකට. ලිඳ වටේ නැත්නම් ලොකු වලකට වැටුණා. ඒ වලට වැටෙනකොට පල්ලෙහාට වැටෙන්න කලින් යන්තම් තිබිච්ච අත්තක් අල්ලගත්තා. හැබැයි මේ අත්තට අහුවෙන්නේ කරවලෙක්. අත් එකේ එහා පැත්තේ කරවලෙක් ඉන්නේ ඒකත් එක තමයි අහුුනේ. බෙලි කෙටියෙන් අහුණා යන්තම් අත්තත් එක්ක දැන් ඒකෙන් තමයි එල්ලිලා ඉන්නේ. දැන් අත ඇරුණොත් මොකද වෙන්නේ? යන්තම් පොඩ්ඩක් ඇඟිල්ලක් ලූසුනොත් මොකද වෙන්නේ? කරවලා ගහනවා. කරවලා ගැහුවා නම් එතනමයි. අත්ත සම්පූර්ණයෙන්ම අත ඇරුණොත් මොකද වෙන්නේ? ලිඳේ පණිදාය. ලිඳේ ඉන්නොත් ණය. වැටුනොත් ඌ කෑය. අතකින් කරවැලකි. සමහර පොත්වල කටු වැලකි කියලාත් කියනවා. අතකින් දඬු බෑය. අනික් අතට අහුණා දඬු බෑය. මේක මෙච්චර මරණ ටික තියාගෙනත් ළඟ. මේක මොකද කරන්නේ? බේරෙන්න උත්සාහ කරනව නෙමෙයි. පැණි කනවා. දැන් ඕකේ තියෙන භයානක අර්ථය තව ඉස්සරහදී මම පැහැදිලි කරන්නම්. දැන්ට ඕකේ තියෙන උඩින් තියෙන අර්ථය ගන්න. ඔච්චර මරණ තියාගෙන කොයි මොහොතේ කොයි විදියට මැරෙයිද දන්නෙත් නැහැ. කොයි මොහොතේ කොයි විදියට දේවල් සිද්ධ වෙයිද දන්නෙත් නැහැ. කැඩිලා බිඳිලා නැහිලා වැනිසලා යන ශරීරෙකුත් තියාගෙන මේ මිනිස්සු මක් කරනවද? උඩ පයින්නවා. මේ මිනිස්සු සතුටු වෙනවා. ඔබ නිකම්ම හිතලා බලන්න පිංගුතුනි මේ කියන හැම කාරණාවක්. මේ ඔබව නෙගටිව් තින්කින් වලට දානව නෙමෙයි. මේ ඔබට පොසිටිව් තින්කින් දෙන්න හදන්නේ පිංගුතුනි තේරුමක් නැති වැඩපිළිවෙලක් කරන්නේ ඒක ඔබට ඉස්සරහින් තව තේරෙයි. කිසිම තේරුමක් නැති වැඩපිළිවෙලක් කරගෙන යන ගමන් දවසින් දවස පිංගුතුනි මනුස්ස ජීවිතේ ගෙවි යනවා.
ඒක තමයි ඔය සිද්ධ වෙන්නේ. ඒක නිසා සියලුම දෙනා පින්වතුනි Tamanට ලැබිච්ච මනුෂ්‍ය ජීවිතෙන් ප්‍රයෝජනයක් ගන්න උත්සාහ කරන්න. ඒකට පින්වතුනි Tamanට කරන්න පුළුවන් උපරිමයෙන් සත්කාර සම්මාන කරන්න ওই මනුෂ්‍ය ජීවිතෙන් ওই වටිනකමට. ඒ වටිනකමට කරන් තියෙන සත්කාරයේ සම්මානය තමයි පින්වතුනි ඔබට පුළුවන් තරමින් කාලය මිඩංගු කරන්න කාලය දෙන්න මේ මග වඩන වැඩ පිළිවෙලට. ලේසි පහසු එකක් නෙමෙයි. මග වඩන වැඩ පිළිවෙලට කාලය දෙන්න පුළුවන් තරම්. අපි ඔය සතුට වෙන්න හදන්නේ පින්වතුනි එකක්වත් සතුට වෙන්න පුළුවන් ඒවට නෙමෙයි. ඒක හොඳට මතක තියාගන්න. දරුවෙක් ලෝකෙට ඉපදිච්ච ගමන් අම්මට තාත්තට පුදුම සන්තෝෂයි. නමුත් පින්වතුනි හොඳ ආකාරවම දන්නවා මේ දරුවා ලෝකෙට ඉපදුනා කියලා කියන්නේ දැන් මේක විඳින දුක් ටික දැන් අම්මා තාත්තට බල අනන්න වැළපෙන ශෝක කරන්න පුළුවන්. මොකද ඔය උපදින්නේ කවුද? සාන්තුවරයෙක්ද? මේ ලෝකෙට බිහි වෙච්ච හොඳම සාන්තුවරයා කවුද? තථාගතයන් වහන්සේ. තථාගතයන් වහන්සේ දුක් විඳද නැද්ද? එහෙනම් ඒසා මහා සාන්තුවරයාත් පින්වතුනි මනුෂ්‍ය ජීවිතවල දුක් විඳනා නා. දැන් ওই දරුවෙක් උපදිනවා කියලා කියන්නේ පින්වතුනි ඔය අම්මා තාත්තලා වැටහෙන්න ඕන එකම කාරණාවයි තියෙන්නේ මොකද්ද? මේක ගන්ධබ්බය වෙලා ඉන කාලේ අනන්ත අප්‍රමාණව දුක් විඳා. හැබැයි එකක්වත් අපි දැක්කේ නැහැ. දැන් ඔන්න අපිට බලා ගන්න chance එකක් තියෙනවා මේක දුක් විඳිනවා. නිකන් නෙමෙයි බඩෙන් ඉපදිච්ච නිසා දැන් මහා සෙනෙහසක් මහා ආදරයක් තණ්හාවකින් රැඳිලා බැඳිලා ඉන්න නිසා දැන් ඒකා දුක් විඳිනවා දිහා දැක දැක අනන්න වැළපෙන්න ශෝක කරන්න ඕන් ඔය ටික කර කර ඉන්න පුළුවන්. දැන් මම එහෙන් කිව්වේ දරුවා හදන්න එපා කියලා නෙමෙයි. මම ඔබට කියන්නේ පිළිදෙන ඔන්න ඔතන යථාර්ථයේ තියෙන යථාර්ථවත්ව දකින්න. දරුවෝ 10 දෙනෙක් හදාගත්තා කමන්නේ 10 වෙනි උපදින වෙලාවෙත් ඔබට ඔන්න ඕක හිතෙනවා නම්. මොකද බොරු හිතන්න බෑනේ. ඇත්ත හිතන්න. හැමදෙස්සෙම ඇත්ත හිතන්න. දරුවගේ අත කැඩෙනවා. ඔබට දුකයිද නැද්ද? දුකයි. ඕක ගන්ධබ්බය වෙලා ඉන්න කාලේ පින්වතුනි අත කැඩුණ 4ට. තව ගන්ධබ්බයක් ඇවිල්ලා ගහව පොළු පාරට. හරි ඔබට ඒකේ ප්‍රශ්නයක් තිබුණේ නැහැ. දැන් ඔබගේ ගනුදෙනු කොටස තමයි දැන් මේ යන්න හදන්නේ. ඒක නිසා ඔන්න ආවා. දැන් ඒකගේ අත දෙකට කඩනවා විතරයි. දැන් අඬනවා වැළපෙනවා ශෝක කරනවා. එහෙම මෙහෙ අරයි යනවා හැමතැනම ගිහින්. අම්මට නිින්ද යන්නේ අම්මා ඇඳ ගාව තාත්තා ඇඳ එහා පැත්තේ. පොඩි එකා කෙඳිරි ගානේ හින්දා. ඔය ටික තමයි කර පින්වතුනි මේ මනුෂ්‍ය ජීවිතේ ඔබට ගෙවා ගන්න තියෙන්නේ. ඔබ හොඳට මතක තියාගන්න පින්වතුනි බොහෝ පිරිසක් කරන්නේ මේ මනුෂ්‍ය ජීවිතේ හම්බ වෙච්ච මනුෂ්‍ය ජීවිතේ කොහොම හරි ගෙවල ඉවර කරන්න හදනවා. ජීවත් වෙන්නේ ඒක නිසා. හම්බ වෙච්ච මනුෂ්‍ය ජීවිතේ කොහොම හරි ගෙවල ඉවර කරන්න එපා. මේ දවස කොහොම හරි ගෙවා ගන්න එපා. ඔබ හොඳට කල්පනා කරලා ඔබ මේ කුලකෙට හයිදිද නැද්ද කියලා. දවස කොහොම හරි ගෙවා ගන්න නෙමෙයිද බලන්න හදන්නේ. පැය දෙකක් තියෙනවා. මේක ගෙවා ගන්න ටීවී එක බලමු. ටීවී එක බලලා ඔබට ලැබිච්ච දෙයක් කියන්න. ව්‍යාපාරයක් කරලා හරි හම්බ කරගත්තා. කන්න බොන්න ටික තියෙනවා දැන් අඳින්න බලන්නේ ඒ ටික තියෙනවා කමන්නේ නැහැ කියන. ටීවී එක බලලා ඔබට හම්බෙච්ච ටික කියන්න. එහෙනම් ඔබ ටීවී එක බැලුවේ ඇයි? අද කලින් ගෙදර ආවා. අය පොඩ්ඩක් යන්න එළියට. ඇයි? ඇයි පොඩ්ඩක් එළියට යන්නේ? මොකටද? කලින් ගෙදර ආවනේ. දැන් කාලේ ටිකක් ඉතුරු වුණා. දැන් ওই ටික ගෙවා ගන්න විදිහක් නැහැ. ඒක නිසා එළියට ගිහිලා ගෙවා ගමු. ආයතන අයිතිකාරකව දවස් දෙක තුනක් නිවාඩු ගන්න කියලා. අපි අර කතා කරපු ට්‍රිප් එකේ යන්න. ඇයි ඒ? ඔබම හිතලා බලන්න පිටින් මේ මිනිස්සු ජීවිතේ ගෙවන හැටි හරිම දුක්ඛදායකයි. මොකද පිටින් මේ මිනිස්සුන්ට ඒම් එකක් නැහැ. මොකද සත්පුරුෂ සංසේවනේ ලැබෙලා නැති නිසා අපි හිතේ මේ මිනිස්සු නිකන් අර හිස කඩලා දාපු ඊතල වගේ. ඇද්දලා විද්දාම කොහේ හරි යනවා. ඒම් එකක් නැහැ. කොහේ හරි යනවා. මොකද මේ ලෝක සත්‍යයට මතක නැහැ පිටින් මතක නැහැ හේවත් තාම දන්නේ නැහැ ඇයි මිනිස්සෙක් කියලා මේ ලෝකෙට ආවේ කියලා. ඇයි මේ හේතු ටික ගැළපීලා තියෙන්නේ කියලා.
ඒක නිසා මිනිස්සයා මොකද කරන්නේ? කොහොම හරි පින්විතනි Tamanට ලැබිච්ච ජීවිතේ කල් මර ගත කරනවා. ඔබගේ ජීවිත අත්දැකීම් වලට හොඳට දාලා බලන්න ඔබ ඕව නෙමෙයිද කරන්න කියලා. පොඩි විවේකයක් තිබ්බොත් ඔබ මොකද්ද බලන්න කරන්නේ? ඒ විවේකේ මොනව හරි කරන්න ඕනේ ඔබට. ඒක නිසා ඔබ ඒක කරනවා. මොකක් හරි කරනවා. අද ටිකක් වෙලාව විතරුයි යන්න ඕනේ සෙල්ලම් කරන්න. සෙල්ලම් කරන්න යනවා. ඇයි? ඉතින් මේක ගත කරගන්න එපා. පොතක් කියවන්න ඕනේ. මට නිින්ද යනවා හොරයි. ඒ නිසා පොතක් අරන් යන්න ඕනේ යන ගමන් පොඩ්ඩක් කියවන්න. හැබැයි දැන් ඕක කාට හරි කිව්වොත් එහෙම ඉතින් ඕකට නෙන්නම් ජීවත් වෙනවා කියන්නේ. යාළුවා එහෙම කියයි. එයා කියන එකෙත් වරදක් නැහැ. ඕකට තමයි ජීවත් වෙනවා කියලා කියන්නේ. Tamanට ලැබිච්ච ජීවිතේ ගත කරන එකට තමයි ජීවත් වෙනවා කියලා කියන්නේ. ඒක ගත කරනවා කොහොම හරි ගත කරනවා. ඒ මේකදලේ ඔබ ওই தත්තෙට වැටෙන්න එපා. ජීවිතේ කොහොම හරි ගත කරන தත්තෙට වැටෙන්න එපා. සමහර මිනිස්සු ඉන්නවනේ මේකදනේ. සිකුරාදා රැට පබ් එකේ. ලංකාවෙත් ඇති කොළඹ පළාත් වලට වෙන්න. සිකුරාදා රැට පබ් එකේ, සෙනසුරාදා රැට පබ් එකේ. කොහොම හරි කාලේ මරා ගන්නයි ඕනේ. මේ ගෙවෙන්නේ මනුස්ස ජීවිත. ගන්ධබ්බිය කෙලහලා බලන් ඉන්නවා අනේ අපිට chance එකක් හම්බ වෙයි කියලා. නමුත් ගෙවෙන්නේ මනුස්ස ජීවිතේ. ඔබ හොඳට කල්පනා කරලා බලන්න ඔබගේ වයස කොච්චරද දැන් කියලා. ඔබ පරමායුෂෙන් භාගයකට එහාට දැන් ගෙවල් ඇති බොහෝ පිරිසක්. අකාලේ මරණය නොවුනොත් ඔබ ඒත් මරණයට කිට්ටු වෙලා ඉන්නේ. පරමායුෂ භුක්ති විඳලා මරණත් පිංගුදනේ ඔබ දැන් මරණයට කිට්ටු වෙලා ඉන්නේ. බොහෝ පිරිසක්. ඒකයි ඔබට කියන්නේ පිංගුදනේ මේ හැම කෙනාම හොඳට මතක තියාගන්න තරුණ පිරිස්. මේ වයසට ගිහිල්ලා ඉන්න හැම කෙනාම ඔබ වගේ හිටිය කාලයක්. ඒ අය කළෙත් ඔබ කරපු ටිකම තමයි. දැන් ඒ අය වයසට ගිහිල්ලා ඉන්නවා. එහෙනම් පින්වතුනි ඔබට තේරෙන්න ඕන මොකද්ද? ඔබට වෙන්නේ ওই ටිකම තමයි. මේක සයිකල් එකක් නෙමෙයි වෙන්නේ. මේක ওই විදිහට යනවා. ගෙදර හිටපු පුංචිම කෙල්ල, චූටි මේකේ. ලොකු වුණා. තරුණ වුණා. මැදිවියට ගියා. මැදිවියත් පහු කළා. වයසට ගියා. ආච්චි වුණා. මල පෙරේතයා වුණා. සයිකල් එකෙන් එළියේ. ඒ පස්සෙන් අනිත් අය එනවා. ඔබ හොඳට බලන්න. ඔබගේ ආච්චි අම්මගේ ෆොටෝ එක දිහා හොඳට බලන්න ගෙදර කියලා. තරුණ නෝනලා ආච්චි අම්මගේ ෆොටෝ එක දිහා බලන්න. තරුණ මහත්තුළු ආතගේ ෆොටෝ එක දිහා බලන්න. ඔය පේන්නේ ඔබගේ අනාගතේ. ජරාව කියන එක ලේසි වැඩක් නෙමෙයි. මේව ඔබට දැනෙනවා නම් පින්වතුනි ඔබ හූ තියාගෙන ඉන්නේ මෙතනට. මේව දැනෙන්නේ නැති නිසා ඔබ ජොලි ඉන්නවා. මට කියන්න. ජරාවටපත් වෙන්න ඕනේ. මරණයටපත් වෙන්න ඕනේ. දෙකෙන් එකක් තෝරගන්න. දෙකෙන් එකක් තෝරගන්න වෙනවද නැද්ද? ඉන්දියොත් බෝකල් ජරයෙන් විසිරේ. නැතහොත් වැඩයයි මරුමුව කුහරේ. ඔබට බෝකල් ඉන්න ඕන නම් මොකක් වෙනවද? ජරාවට මුහුණ දෙන්න වෙනවා. ජරාව කියලා කිව්වේ මොකද්ද? ලේසි පහසු දෙයක් නෙමෙයි ජරාව කියන්නේ පිටින්. මෙතනට ඇවිල්ලා ඉන්න එක නෝන කෙනෙක්වත් ජරාව නැහැ, එක මහත් එක්කවත් ජරාව නැහැ. ජරාව කියන එක තව ඊට වඩා එහාට යනවා. ඒ ජරාවටපත් වෙමින් ඉන්නේ. අන්තිමට පිටින් නැකිට ගන්න බැරි වෙනවා. නැකිට ගන්න බැරිලා කොන්ද කුදු වෙනවා. අර උසට හිටපු ආච්චි අම්මා පිටින් අඩි 6ට හිටපු ආච්චි අම්මා අඩි 4ට පොඩි වෙනවා. මේ කියන්නේ ඔබ දැකලා ඇති. මට මතකයි මම පොඩි කාලේ එහෙම ආච්චි කෙනෙක් දැකලා මට ඇස් අදාහ ගන්න බැරි වුණා. අඩි 3ක් විතර ඇති. ඇඳ ඇතුළට මෙහෙලා.
ස්වභාවය. කතා කරගන්න බැරුව යනවා. ඇස් දෙක පේන්නේ නැතුව යනවා. කන් දෙක ඇහෙන්නේ නැතුව යනවා. දැන් ඔබට පිංගුතුනි චූබරක් හැදුනොත් ඔබ මොකද කරන්නේ? ඉවසගෙන ඉන්නවා. මොකද ඒවට අදාළ ඉන්ද්‍රියන් තාම හොඳට පණ ගිහිලා තියෙන නිසා. මොකද මේ මාර්ග වැහෙන ඒව තියෙනවනේ. එක එක කෑලි බෑලි ඇතුලේ. ඒව තාම ශක්තිමත් නිසා පිංගුතුනි ඒවෙන් වහගෙන අල්ලගෙන ඉන්නවා. නමුත් වයසට යන්න පිංගුතුනි ඒව වහන්න බෑ. මොකද වෙන්නේ? චූබර එනකොටම යනවා. කක්කබර එනකොටම යනවා. ඇඳේ කක්ක යනවා. කවුරුත් ළඟට හිටු වෙන්නවත් කැමති නැහැ. නමුත් පින්විතනේ ඔය ආච්චිව ගෙනාවෙත් කොහොමද? තාතා. ගහපු රබම් පාර හිතා ගන්න පුළුවන්ද ඔය ආච්චිව කියන දවසේ? බඳපු තොරණ කොහොමද නැද්ද? කෑම මේසේ කොහොමද තියෙන්නේ නැද්ද? එහෙම තියාගෙන තමයි ගෙනාවේ. විල්බරක් එක තියලා තල්ලු කරගෙනත් එන්නේ නැති යාළුවෝ ටික පනිෂ්මන්ට් එකක් දීලා. එහෙමත් ඒව කරනවනේ සමාජයේ. එහෙම ගෙනාපු ආච්චි පින්විතනේ අද අසූචි ගොලේ වැටිලා ඉන්නේ. මූණ කොටුරෝල් පොතක් වගේ. බලන්න බෑ කාටවත්. දත් මෙහෙම ඉරිස්තිලා. ඉදිරි මස් දිය වෙලා. තනි කර පින්විතනේ මිහි පිට පෙරේතියක් වගේ. පලාතක යන්න බෑ ගඳ ගහනවා. ඕක තමයි ස්වභාවය. මේ ඉන්න හැම කෙනාටම වෙන දේ මම මේ කියන්නේ. මම මේ ආච්චි ගැන නෙමෙයි කතා කරන්නේ. කාගෙනද? ඔබගේ අනාගතය ගැන කතා කරන්නේ. මගේ අනාගතෙත් ඕකම තමයි. පළපූර්ණය කළත් ඔච්චරනේ. ඕකට මුණ දෙන්නම වෙනවනේ පින්වතුනි. තථාගතයන් වහන්සේ. වයසට ගියේ නැද්ද? අවුරුදු 80ක මහල්ලෙක් කියලා කියන්නේ ලේසි කෙනෙක්ද? ඔබ හිතලා බලන්න. ආනන්ද මගේ ශරීරයේ දි รา ගිය ගැලක් වගේ. අරහත් බලවේගයෙන් මම මේ ඇදගෙන යන්නේ ඉස්සරහට. දැන් හිතා ගන්න පුළුවන්ද ඔබට? ඒකයි දෙඟතන කියන්නේ මේකට මේ මොකක් හරි අපි ප්‍රතිකර්මයක් කරගන්න ඕනේ. ඔබට මම ඒකයි ඔබට කියන්නේ මේවා පුළුවන් නම් තේරුම් ගන්න කියලා. නිකන් ජාති ජරා ව්‍යාධි මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමන ඕවා කියන්න පුළුවන් ගිරවුන්ටත්. නමුත් ඔබ අවබෝධයට ගන්න පිළිගන්නේ මේකේ තියෙන ඇත්ත. ජාති තථාගතයන් වහන්සේ ගිහි කාලේදී දැකපු දේ සතර පෙර නිමිති වශයෙන් දැකපු දේ හිතාගෙන බලන්න. ලේසි පහසු ඒවද දකින්නේ නැත්තේ කියලා වුණාත්. ඔබ දකින්න ඔය සතර පෙර නිමිති පිළිගන්නේ ඔබ තුලින් දැක ගන්න. සතර පෙර නිමිති දැක ගන්න නැතුව ඔබට බෑ මෙතනින් ගොඩ යන්න. ඔබ හොඳට විශ්ලේෂණය කරලා බලන්න ඔබට ඔය අවස්ථාව උදා වෙනකොට ඔබට මොකද වෙන්නේ කියලා. කවුරුත් නැහැ ඒ වෙලාවට පිළිඳින කවුරුත් ළඟටවත් එන්නේ නැහැ. ළඟට එනවා කට්ටිය. ඒ කට්ටිය ඇවිල්ලා ඇඳ වටේම ඉන්නවා. මොකද අර පිට වෙලා තියෙන ඒවා කාලා වීල යන්න එන අය ඉන්නවා. නැරිලා කියලා හිතාගෙන ඇවිදින්න ඉන්න අරයි යන්න ආපු අය ඉන්නවා. මේසි පහසු දෙයක් නෙමෙයි. ආන් ඒ පිරිස නම් වට වෙලා ඉන්නවා. මිනිස්සෙකුට පලාතක යන්න බෑ. ඒ ඔහොම ස්වභාවයක් තියෙන්නේ. මේ නෙගටිව් තින්කින් නෙමෙයි බෙදෙන්නේ. මේක තමයි ඇත්ත. එහෙම නැත්තම් කරන්න තියෙන්නේ මොකද්ද අර හුඹහසට ඔළුව දාගෙන ඉවරලා ඒක ඇතුලේ තියෙන මායාවල් ටික බල ඉන්නවා අර පස්ස පැත්තට මොනවා වුණක් කමන්නේ නැහැ කියලා. ඉතින් ඔබගේ යාළුවෝ පිරිස කරන්නේ ඔය දේ. හුඹහතට ඔළුව දාගෙන ඒවම රමණය කර ඉන්නවා මිසක් එළිය තියෙන ඒවා ඒව කමන්නේ ඔය ඕනේ වේදනාවක් මේක බල ඉන්නවා. නමුත් මේ ප්‍රශ්නෙට උත්තරයක් ඕනේ අපි හොයාගන්න. මේ ජරාව නතර කරන්න ඕනේ. පිටින් මේ ජරාවටපත් වෙන්න පුළුවන්ද තවදුරටත්? ඔව් මේ අනන්ත සසරේ පිටින් ජරාවටපත් වෙලා ඇඟේ ගිය කක්ක ප්‍රමාණය මේ මහ පෘථුවියටත් වඩා ලොකුයි. මේ මුළු සසර පුරාවට. ඇඟේ කක්ක ගිහිල්ලා ඉවරලා මිනිස් ඔබ පැත්තකට විසිකලා දාලා පිටින් අන්තිමට ඇඳ වන හැදිලා පණුව හැදිලා කුණු වෙවි මැරිච්ච අවස්ථාවක් අනන්තයි අප්‍රමාණයි. ඔබට මනුස්ස ජීවිත හම්බෙලා. එහෙනම් තිරිසනා වෙච්ච කාලේ මොනවද කතා කරන්නේ? ඒක අතල්ලා දාන්නම් වෙනවා. අන්න ඒක නතර කරන්නයි පින්වතුනි මේ තථාගතයන් වහන්සේ දහම දේශනා කළේ. මේක බොහොම අල්ප මාත්‍රිය පිරිසකට විතරයි තේරෙන්නේ. ආන් ඒ තේරෙන පිරිසට ඔබ එකතු වෙන්න කියලා මං කියන්නේ.
මට ඕනේ නෑ පින්වතුනි ලංකාව පුරාම ගිහිල්ලා මේක දෙසන්න. දැන් මට ඇති හොඳටම. මට අවශ්‍ය වෙලා තියෙන පින්වතුනි මේ ගොඩ යන කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් අන්න ඒ කෙනාට අත දෙන්න. ගොඩට යන්න කියලා. හොඳටම විශ්වාසයි අප්පකාතේ මිනිස්සේසු කියලා. ආයේ ඒක දෙකක් නෑ පින්වතුනි. ඔබ එළියට බහලා බලන්න නිවන නෙමෙයි පින්වතුනි. හොඳක් නරකක් දන්නේ නැති මිනිස්සු ලෝකේ ඉන්නේ. තමන්ගේ දේ ඉෂ්ට කරගන්න ඕන උනාට පස්සේ පින්විතනේ අනිත් එකාට හෙන ගැහුවත් කමක් නැහැ කියන තැන ඉන්න මිනිස්සු ඉන්නේ. උදේ ඉඳලා රෑ වෙනකම් පින්විතනේ ප්ලෑන් කරන්නේ අනිත් එකාට හෙන ගැහෙන පරිදි කටයුතු කරලා අපි කොහොම හරි මතුවෙලා මේ සමාජ ජීවත් වෙමු. අපි සමාජෙම හොඳට මතුවෙලා අපි තමයි ලොක්කෝ කියලා කියාගෙන. ඒක තමයි ඇත්ත ස්වභාවය. බොහොම අල්ප මාත්‍රිය සුරු පිරිසක් ඉන්නවා පිළින්නේ දහමත් තේරුම් අරගෙන ඉන්න මේ දහම තුලින් ගොඩ යන්න උත්සාහ කරන. ඉතින් ඔබ පුළුවන් තරම් ඒ ගොඩට වැටෙන්න උත්සාහ කරන්න අර ගොඩට වැටෙන්න යන්නේ නැතුව. මට පුළුවන් විදිහට මම ඔබට අත දෙන්නම්. ඔබ කොහොම හරි පින්විතනේ අතහරගෙන ඉස්සරහට යන්න. මේ ඉවරලා කොහොම හරි මේ භව ගමන කෙලවර කරගෙන ඔය මාර්ගඵල හතරෙන් අඩුම තරමේ සෝතාපන්න ඵලයට හරි එන්න උත්සාහ කරන්න. ආයි මේ කුණු කාම ලෝකෙට එන්නේ නැති වෙන්න උත්සාහ කරන්න පුළුවන් නම්. ලේසි පහසු තත්ත්වයක් නෙමෙයි. මේවා මෙනෙහි කරලා බලන්න නිතර. ඔබට අසනීප හැදිච්ච වෙලාව පිංගුතුනි මේ සසරේ කොච්චරනම් තියෙන්නේ නැද්ද? ඔබට පිළිකාව හැදිලා පිංගුතුනි ඔබගේ කටවල් කැපිලා ගිය අවස්ථාවල් කටවල් කුණු වෙලා මේ පැත්තේ දිවිච්ච අවස්ථාවල ඔබ හිතලා බලන්න. මේ අද්දවේ ඔබට තාම නැහැ. නමුත් අනන්ත සසරේ ඉඳලා ওই ගමන තමයි ආවේ. මොකද මනුස්ස අද්දවයක් ලැබුව හැම වෙලාවකම පිංගුතුනි ඔබට ලෙඩක් හැදෙන්නේ නැතුව ඇද්ද? දැන් මේ අද්දවේ මේ වෙනකන් ඔබ ලෙඩ හැදුන්නේ නැද්ද? එහෙනම් දැන් පහුගිය අද්දව ගැන කතා කරන වැඩක් තියෙනවද? එහෙනම් දැන් ඔබට වැටහෙන්නේ පැපියුද දැන් ඊළඟ එකට ගියත් මොකද වෙන්නේ? ඊළඟ එකේ සුගති ලෝකෙක ඉපදුනත් මිනිස්සයා වශයෙන් ඉපදුනත් පින්වතුනි ඔය ටික කන්න වෙනවද නැද්ද? එහෙනම් මේ ජාති ජරා ව්‍යාධි මරණ කියන කොටස් හතර පින්වතුනි මේ ගල් හතරක් වගේ නිරන්තරයෙන් පෙරලි පෙරලි Taman තුලට එනවා. ඔය තරුණ පිරිස හොඳට මතක තියාගන්න මේ කියන කාරණා මේ තප්පර කටුව මේ කැරකෙන්නේ මොකටද? ඔය තප්පර කටුවේ මර හඬක් ඔය ඇහෙන්නේ පිංගුදුනි ටත්තක් ගාලා. ඔය මර හඬෙන් කියන්නේ මන්තෝව තප්පරයක් ජරාවට අරන් ගියා. තවත් තප්පරයක් අරන් ගියා. තෝ තවත් තප්පරයක් ගියා. තෝ තවත් තප්පරයක් ගියා කියලා කියන්නේ ඕකේ. ඔය තප්පර කටුවෙන් පිංගුදුනි අර බෙල්ට් එකේ තියෙන බඩු තප්පරෙන් තප්පරයට ඔබට මක් කරලා දෙනවද? ලං කරලා දෙනවා. පුළුවන් නම් ප්‍රාර්ථනාවක් කරන්න ඔය තප්පර කට නතර වෙන්න කියලා. එහෙම නැත්නම් පින්විතනේ ඒක කරන්න බැරි නම් කරන් තියෙන දේ කරන්න. මේ අද්දවේ ඒත් මොනව වෙයිද කියලා දන්නේ නැහැ. නමුත් මේ අද්දවේ මේක ඉවර කරන්න උත්සාහ කරන්න හැම කෙනාම. පුළුවන් නම්. බැරි නම් ඉතින් තටා තමයි. ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. ඔබ සසරට ගියා. මොකද කරන්නේ? චිත්‍රපටිය වලම දැකලා තියෙනව නේද? එක්කෙනෙක් කන්දෙන් බහිනකොට අනිත් එක්කෙනා අත දෙනවා. ඊට පස්සේ දෙන්න අතර පොඩි සාකච්ඡාවක් ගිහිල්ලා ආලබන්ධනයක් ගිහිල්ලා වෙලා හිමීට අත ඇරිලා චොප්ප වෙලා වෙන අරගා. ඒක තමයි ඔබට වෙන්නේ අන්තිමට. හැබැයි ලෝක සත්‍යය හොඳයි පින්වතුනි ඒක මොහොතක් ඔබ වෙනුවෙන් අඬයි. මොහොතක් ඔබ වෙනුවෙන් අල්ල වෙලා ඊට පස්සේ එයාගේ වැඩ පටන් ගනී. මේ ලේසි පහසු වැඩ නෙමෙයි. ඒක නිසා ওই දේවල් හොඳට තේරුම් අරගෙන වෙලා මේක නවත්තන්න පුළුවන් වෙලාවෙ පින්විතනි මේක නතර කරන්න උත්සාහ කරන්න. හැම කෙනාම ගිහි වෙ ඉඳගෙන හරි කමන්නේ නැහැ, පැවිදි වෙ ඉඳගෙන හරි කමන්නේ නැහැ මේක නතර කරන්න උත්සාහ කරන්න.